සාමාන්‍ය ඩිෆෙන්ඩර් දැකපු ඔයාට හැමදාම දකින්න වෙන්නේ නැති ලෝකෙටම හතක් විතර තියෙන මේක යකෙක්. Could have been, could have been, could have been, could have been 30, could have been a G. Should have never snitched, why you take it to police? Now they're looking at you funny when you're walking down the street, looking at you like food, trying to see what they can eat. Me, I'm like wallow and gilly with the game. You don't really wanna act silly, behave. When I'm on stage and the milli gets made. ඔව්, ඔයාට ඇහුණා හරි. මේ තියෙන්නේ ලෝකෙටම හතක් විතරක් තියෙන දකුණු ආසියාවට, ගිනි කොන ආසියාවට, කොටින්ම කියනවා නම් ලංකාවටත් එකම එකක් විතරක් තියෙන චෙල්සි ට්‍රක් කම්පැනි එකෙන් හදන ඩිෆෙන්ඩර් කාර් එකක්. ඉතින් මේ වගේ සුපිරි වාහන ලංකාවට ඉම්පෝට් කරලා තියෙන වෙන කවුරුත් නෙමෙයි, දඬුගම තියෙන සචින් ඉන්ටර්නැෂනල් එකෙන්. ඔයාටත් අදම ආවොත් මේ වාහනේ බලන්න විතර නෙමෙයි මිලදී ගන්නත් අවස්ථාවක් තියෙනවා. ඉතින් මේ වාහනේ යුනික් දේවල් කියනවා නම් මේ කාන් ෆ්‍රන්ට් ග්‍රිල් එක, කාන් ලෙටරින් එක විතරක් නෙමෙයි, අපිට සයිඩ් එකට ආවොත් බලා ගන්න පුළුවන් ලොකුම ලොකු 23 inch alloy wheels උත් තියෙනවා. ඒ විතරක් නෙමෙයි, Chelsea truck company එකේ ලෝගෝස් අපිට හැම තැනකම වගේ බලා ගන්න පුළුවන්. ඉතින් පිටිපස්සට ආවොත් අපිට බලා ගන්න පුළුවන් හොඳ හાર્ඩ් වීල් කවර් එකක් තියෙනවා Chelsea truck company එකේ ලෝගෝ එකත් එක්ක. ඉතින් එක එක විදිහේ නානා ප්‍රකාර බොඩි කිට් ගහපු ඩිෆෙන්ඩර්ස් මේ දවස්වල හැම තැනම බලා ගන්න පුළුවන්. ඉතින් මේක නම් ඒ වගේ ස්ටිකර් කෑලි ගහපු එකක් නෙමෙයි. මේක එංගලන්තේ Chelsea truck company එකෙම 20,000 pounds worth වෙන විදිහේ හෑන්ඩ් මේඩ් බොඩි කිට් එකක් ගහපු වාහනයක්. ඉතින් පොඩි පොඩි බොඩි කිට් ගහපු පොඩි පොඩි ස්ටිකර් කෑලි ගහපු මල්ලිලා පදින සිඟිති වාහන වගේ නෙමෙයි. මේවා දැක්ක ගමන් පාරෙන් අනිත් වාහන අයින් කරගන්න ඒවා.